සියලු දෙනාටම සුබ දවසක්. ඔයගොල්ලෝ thumbnail එක දැක්කනම් දන්නව මොකද්ද වීඩියෝ කියලා. ඔව් ඇත්තටම short ගැන. short algorithm එක ගැන මම ඔයගොල්ලන්ට අද කියලා දෙන්න හදන්නේ. algorithm එක කියන්නේ YouTube එකේ system එක. ඒ කියන්නේ අපේ views එන්නේ කොහොමද, views වැඩි වෙන්නේ කොහොමද, ranking වෙන්නේ කොහොමද, YouTube එකේ search කරාම views එන්නේ කොහොමද, මේ හැම දෙයක්ම වෙන්නේ YouTube algorithm එකේ. ඕකේ, ගොඩක් කට්ටිය දන්නවා, ගොඩක් කට්ටිය දන්නේ නැහැ. ඕගොල්ලෝ දන්නවා YouTube එකේ වෙබ්සයිට් එකක් තියෙනවා Creator Insider කියලා. ඉතින් ඒකේ හැම දෙයක්ම අපිට කියලා දෙනවා මොකද්ද YouTube ගැන හැම දෙයක්ම. මේ ඔයගොල්ලන්ට පේනවා ඇති YouTube short algorithm explain. ඕකේ, ඔයගොල්ලන්ට පේනවා ඇති මෙයා තමයි sorry මෙයා තමයි ඒ ගැන ඒකේ වැඩ කරන එක්කෙනා. එයා ඒ හැම දෙයක්ම මේ වීඩියෝ එකේ කියලා YouTube එකේ කොහොමද views එන්නේ, views count වෙන්නේ කොහොමද, ranking වෙන්නේ කොහොමද, හැම දෙයක්ම මෙයා කියලා දෙනවා අපිට YouTube එකේ ගැන. හරි. දැන් ඔයගොල්ලෝ දන්නෝ YouTube එකේ මේ මගේ මේ short මගේ subscribe කරපු කට්ටියගේ short එනවා මට. ඉතින් දැන් ඔයගොල්ලෝ හිතන්න දැන් subscribe නොකරපු කවුරු හරි ඉන්නවනේ ඒගොල්ලෝට වීඩියෝ කොහොමද යන්නේ? දැන් මේ මගේ subscribe කරපු කට්ටියගේ වීඩියෝ එකක් තමයි. ඒ අතරේ මේ පේනවා ඇති 16 million views. මේ මෙතන ඇවිල්ලා තිනවා 1,33,000 ගාණක් views. ඉතින් මේ බලන thumbnail එක. දැන් ඔයගොල්ලෝ හිතනවනේ thumbnail එක දැම්මහම ලොකුවට views එනවා කියලා. එනවනම් ඉතින් මේ වටත් එන්න එපා. අපි බලමු මේ වීඩියෝ එක මොකද්ද කියලා. දැන් මේ වීඩියෝ එකේ නේ පේනවා ඇති. ඒ වීඩියෝ එක නිකන් සාමාන්‍ය වීඩියෝ එකක්. ඒ වුණාට ඒකේ මොකක් හරි කොණ්ඩයක් දාන එකක් බලන්නේ වීඩියෝ එකේ ප්‍රමාණය. එන පොඩි වීඩියෝ එකක් ඒක. හරිද? චූටි වීඩියෝ කෑල්ලක් ඒ දාලා තින්නේ. තප්පර 15ක්. මේ ඔයගොල්ලෝ දන්න මේ ලංකාවේ හරි famous කෙනෙක්. එයාගේ වීඩියෝ වලටත් ගොඩක් views එනවා. පේනවා ඇති මේ. එයා හදන කොහොමද එයා වැඩ කරන්නේ. මේ වීඩියෝ පොඩ්ඩක් බලන්නකෝ ඔයගොල්ලෝ. හරි මේකටත් ගොඩක් views ඇවිල්ලා තිනවා. බලන්න මේ බුදු පිළිමය උඩුගම් බලා යන හැටි. අර ඒ වගේ දේවල් කට්ටිය බලන්න ආස. මම මේ පොඩි දෙයක් ඔයගොල්ලන්ට කියන්නේ. දැන් මේ මෙතන මේ වීඩියෝ එක නැචරල් විදියට තියෙනවා. ඩාල් කරි පරිප්පු කරියක් හදන විදිය. ඒනොට පරිප්පු කරියක් හදන විදිය බලන්න කොච්චර ඒක views ඇවිල්ලාද කියලා. පොඩි සිම්පල් වීඩියෝ එකක් මේ. පොඩි සිම්පල් වීඩියෝ එකක්. දැන් මේ වගේ දේවල් වලට කට්ටිය බලන මේ 3.1 මිලියන්. මේ බලන්න. දැන් මේ වගේ නැචරල්. ඔයගොල්ලන්ට තේරෙනවා ඇති. ඉතින් මම මේ පොඩි අදහසක් ඔයගොල්ලන්ට දුන්නේ. හරිද? ඉතින් මම මේ ඔයගොල්ලන්ට කියන්නේ ඉතින් මේ YouTube එකේ ඇල්ගොරිතම් එක එක්ස්ප්ලেইন කරන එක්කෙනා. මෙයා තමයි ඒ ගැන කටයුතු කරන්නේ. එයා කියනවා කොහොමද අපිට views එන්නේ? කොහොමද YouTube එකේ views count වෙන්නේ කියලා එයා කියනවා. මේ කොහොමද count වෙන්නේ? දැන් අපි මේ වීඩියෝ ගත්ත කියමු. අපි දැන් මේ වීඩියෝ එක මේ චුට්ටක් කරලා බලන එක හරි නෑ. මේකට යනවා. ඔයගොල්ලෝ හිතන්නේ දැන් මේක චුට්ටක් කරලා බැලුවහම මේකට views එකක් එනවද? නෑ. දැන් මේකත් අපි චුට්ටක් කරලා බැලුවා. දැන් මේ බැලුවහම එතට views එක count වෙන්නේ නෑ. මෙයාම කියන YouTube එකේ count වෙන්නේ මේ වීඩියෝ එක අපි ඉවර වෙනකන් බැලුවොත් විතරයි. ඉවර වෙනකන් බැලුවොත් විතරයි. ඉතින් ඒකින් ඔයගොල්ලන්ට තේරුම් ගන්න ඕන ඔයගොල්ලෝ හදන වීඩියෝ එක පොඩ්ඩක් ෂෝට් වෙන්නම හදන්න. තප්පර 15ක් වෙන. දැන් මේ වගේ දේවල් කට්ටිය බලනෝනේ ගොඩක් මේ. තේරෙනවද ඔයගොල්ලන්ට? දැන් මේ වගේ දේවල් කට්ටිය බලන ගොඩක් කර ටිකක් ඒක වෙනස් විදියකට කරන දෙයක් පොඩි වැඩ කැල්ලක් දාලා. තේරෙනවද ඔයගොල්ලන්ට? ඉතින් YouTube එකේ මෙයාම කියනෝ එහෙම වීඩියෝ count වෙන්නේ නැහැ කියලා. මේ what is viewer asleep always in YouTube analytics. මෙහෙම උඩට කරාම එහෙම count වෙන්නේ නැහැ views. මේක ඉවර වෙනකම් බැලුවොත් විතරයි count වෙන්නේ. මම හිතන්නේ ගොඩක් කට්ටිය අද දැනගන්න ඇති කොහොමද views එකක් count වෙන්නේ short video වල කියලා. ඉවර වෙනකම් බැලුවොත් විතරයි. ඒ short නේ. අර long video නෙවෙයි short. ඒක ඉවර වෙනකම් බලන්න. ඉතින් ඉවර වෙනකම් බලන්න ඕගොල්ලෝ කට්ටියට හොඳ ඉවර වෙනකම් හොඳ වීඩියෝ එකක් හදන්න වෙනවා ඕගොල්ලන්ට. තේරුණාද? දැන් මේ මෙතන එයාම කියන මේ මෙතන මම මේ ඔයගොල්ලෝ මේ කියන එකකින් ගන්නෙ how long should a short be how long කොච්චර වෙලාවක්ද
ෂෝට් වීඩියෝ දින එයා කියනවා තප්පර 15 තමයි හොඳම කියලා. එයාම කියනවා තප්පර 15 තමයි හොඳම ෂෝට් වීඩියෝ වලට ගොඩ යන්න. ඉතින් ඒක රෑන්කින් වෙන්න මම ඔයගොල්ලෝ කියන්න කොහොමද රෑන්කින් වෙන්නේ. දැන් අපි කියමු මේ වීඩියෝ එක දැම්ම කියලා. දැන් මේක YouTube එකේ දාපු ගමන් 10 දෙනෙකුට පෙන්නනවා. ඒ 10 දෙනාම ඉවරනකම් බලනවා. ඊට පස්සේ ඒගොල්ලෝ 20 දෙනෙකුට විතර පෙන්නනවා. ඊට පස්සේ ඒක 20 දෙනා බලලා ඉවරනකම් බලනවා. ඊට පස්සේ ඒක 100කට විතර පෙන්නනවා. 100ත් ඉවරනකම් බලනවා. ඉතින් මේ වීඩියෝ එක යනවා. ඒකයි මම හිතන්නේ 1 මිලියන් ගානට යන්නත් පුළුවන් සමහර වෙලාවට. මොකද ගොඩක් කට්ටිය බලන හින්දා. ඉතින් ඕගොල්ලන්ට වෙන්නේ හේතුව දැන් ඕගොල්ලෝ අපි කියමු වීඩියෝ එකක් දැම්මට පස්සේ බලන්නේ දෙන්නයි. ඉතින් දෙන්නෙකුට පෙන්නුවට පස්සේ YouTube එක බලනවා යකෝ මේ වීඩියෝ එක ඇල්ගොරිතම් එකෙන් චෙක් කරන සිස්ටම් එකෙන් මේ දෙන්න නැනේ බලලා ඉතින් ආපහු කෙනෙකුට පෙන්නලා වැඩක් නැහැ. කට්ටිය බලන්නේ නැනේ වීඩියෝ එක. අන්න ඒක තමයි ඕගොල්ලෝගේ වීඩියෝ views ඇවිල්ලා 2-3ක් ඇවිල්ලා එකපාරට ඩවුන් වෙන්නේ. තව සමහර කට්ටියගේ views 1000කට ගිහිල්ලා ඒ වීඩියෝ එකට views එන්නේ නැති වෙන්නම පුළුවන්. මොකද ඒක බලන්නේ නැතුව කට්ටනවා ඒක පල්ලෙහාටම දානවා. ඉතින් ඒකෙන් ඕගොල්ලෝ තේරුම් ගන්න ඕන ඕගොල්ලෝ හොඳ වීඩියෝ හදන්න ඕන. කට්ටියට බලන්න මේ පොඩි වීඩියෝ එකක් බල්ලෙක් මේ ලෙඩ වෙච්ච බල්ලෙක් ඒක දානවා ඩාන්ස් කරන තැනක නටන වගේ තමයි පේන්නේ. ගැම්මර DJ ගහපු එකේ කම්මපා කීමට බල්ලෙක් වුණාම. ඉතින් බලන්න. තේරුණාද? තව දෙයක් තමයි මේ ටැග් වලින් ලොකු දෙයක් වෙන්නේ නැහැ. ඒගොල්ලොම කියනවා මේකේ ටැග් මේ do hashtag still matter. මේ පේන do hashtag වැඩ කරනවද කියලා. එයා කියන්නේ doesn't post in time matter of short performance. hashtag වලින් ඒක ලොකු දෙයක් වෙන්නේ නැහැ ඔයගොල්ලෝගේ short video වලට. කට්ටිය බලන විදියට තමයි ඔයගොල්ලන්ට views එන්නේ. කට්ටිය වැඩිපුර බැලුවොත් වැඩිපුර views එනවා. ඒ simple. ඉතින් ලංකාවේ YouTube ලොකු YouTube ලක්ෂ ගණන් තියෙන YouTube මම මේ මුකුත් කියන්නේ නැහැ ඒගොල්ලෝට. ඒගොල්ලෝ හොඳ දෙයක් තමයි කට්ටියට කරන්නේ. ඒගොල්ලෝ ඔයගොල්ලෝට කියන්නේ අනේ මේක CEO කරන්න CEO කරොත් ඔයගොල්ලෝගේ වීඩියෝ එක හොඳට views එනවා. CEO මගුල් නෙවෙයි. CEO වලින් එච්චර views ගන්න බෑ. thumbnail එකේ views ගන්න පුළුවන්. හැබැයි thumbnail එක බලලා වීඩියෝ එක බලන්න නැත්නම් වැඩක් නෑ නේද? මම කියන දේ ඔයගොල්ලන්ට තේරෙනවද? thumbnail එක බලලා ක්ලික් කරාට වීඩියෝ එක ඉවරනකම් බලන්න නැත්නම් short video වල views එන්නේ නෑ ඔයගොල්ලන්ට. count වෙන්නේ නෑ. ඒක තමයි ඕගොල්ලෝගේ වීඩියෝ වලට views අඩු වෙන්නේ. ඉතින් මේ මගේ database ගිහලා මම මේ නිකන් ටෙස්ට් කරන්න ෂෝට් එකක් දැම්මා. මම ඔයගොල්ලන්ට පෙන්නන්න content. okay live post short video එක. මේ තියෙන්නේ short video එක මම දාපු. හරිද? මේ මම කොහොමද YouTube එකට short video දාන්නේ? මම පොඩ්ඩයි දැම්මේ. වැඩි ලොකු tag දැම්මේ නෑ. හරිද? පොඩි ඒවා දැම්මේ නෑ. චූටි දෑ දැම්ම. මම මේකේ ඇනලිටික්ස් එකට ගිහින් බලමු. ඕකේ. subscribe එකක් ඇවිල්ලා YouTube search එකට set වෙලා. ඕකේ. බලන්න. YouTube search එකට set වෙලා. reach ගියොත් අපි මේ බලමු. notification වලින් short feed එකෙන් 20 ගානයි වෙලා තියෙන්නේ. ඉතින් ඒක මදි. channel page එකෙන් තමයි ඉතුරු ටික. ඉතින් මේ viewer 56ක් බලලා තිනවා. how many choice to view මේ 56ක් මේ භාගය බලලා තියෙන ඉතුරු ටික තමයි මේ sip away. මේ පේනවද ඔයගොල්ලන්ට? අර නිකන් උඩට ගිහිල්ලා. දැන් මම ඔයගොල්ලන්ට කිව්ව එක තමයි මම තේරුම් කරේ. ඉතින් ඒක තමයි කියන්නේ. ඔයගොල්ලෝ ඒක තේරුම් ගන්න ඕනේ. ඉතින් අනික් කට්ටිය ඕක කියලා දෙන්නේ නැහැ. කට්ටිය ඉතින් කියයි මේක hashtag එක දාන්න අරක කරන්න මේක කරන්න කිව්වහම views එනවා කියලා. ඉතින් එහෙම views එන්නේ නැත. ඕකේ එහෙම views එන්නේ. ඕක මේක බලන්න. ඉතින් මම මේ කියන දේ බලන්න මේ short feed මේව බලන්න. ඔයගොල්ලන්ට තේරෙනවද මං ඒත් බලන්න. ඒගොල්ලෝ කියනවා. ඒගොල්ලෝ YouTube එකෙන්ම කියන්නේ මේ මම කියන දේවල් නෙවෙයි. මේති why do short sometime get viewer then just stop. මම ඔයගොල්ලන්ට කිව්වේ ඒක තමයි. කට්ටිය බලන්න නැති හින්දා තමයි එකපාරට එක මේ වෙන්නේ. තේරුණාද? තව දෙයක් තමයි සමහර කට්ටිය ෂෝට් වීඩියෝ 100 200 දාන දවසට දානවා views වැඩිපුර ගන්න. ඒක කිසිම එකකින් බලපාන්නේ නැහැ ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ හොඳ එක වීඩියෝ එකක් දාන්න කට්ටිය බලයි ඉවර වෙනකම්ම. එහෙම වුණොත් තමයි ඔයගොල්ලෝගේ ෂෝට් වීඩියෝ වයිරල් වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ
ෂෝට් වීඩියෝ දානකොට කට්ටියට බලන්න ආස ඉවරනකම් බලන්න කැමති දෙයක් දාන්න නිකම් මේ සාමාන්‍ය දේවල් දාන්න යන්න එපා. ඉතින් ඒව කට්ටිය බලන්න. ඔයගොල්ලෝගේ වීඩියෝ එක නිකන් ඩැඩ් වෙලා අන්තිමට ඉවර වෙලා views එකක්වත් එන්නේ නැතුව යනවා. views 2යි 3යි එන්නේ. අන්න ඒක තමයි හේතුව. ඉතින් මං හිතනවා කට්ටියට හොඳ උත්තරයක් අද එන්නේ නැති ඇයි අපේ ෂෝට් වීඩියෝ වලට views එන්නේ නැත්තේ? තේරුණාද? අපේ ෂෝට් වීඩියෝ වලට views එන්නේ නැත්තේ. තේරුණාද? ඉතින් බලන්න ඕගොල්ලෝ ඉස්සෙල්ලා ෂෝට් වීඩියෝ ගිහිල්ලා බලන්න අනික් කට්ටිය කරන්නේ මොනවද කියලා වීඩියෝ. තේරුණාද? කරලා ඉවර වෙලා ඕගොල්ලෝ දාන්න වීඩියෝ. ඒකට සාමාන්‍ය වීඩියෝ එකක් දාන්න. නැතුව මේ නිකන් බයිලයක් දාලා views ගන්න බෑ ඕගොල්ලන්ට. ඕක කට්ටිය කියලා දෙන්නේ නැහැ. හරිද? මේ YouTube short algorithm. ඕකේ ඕගොල්ලෝ ගිහිල්ලා බලන්න. හොඳට ඉංග්‍රීසි කට්ටිය තියෙනවා. දන කට්ටිය නැන්නේ ගිහිල්ලා බලන්න මේ කොහොමද ඒගොල්ලෝ කියන්නේ මොනවද කොහොමද views එන්නේ හැම දෙයක්ම ඒගොල්ලෝ කියනවා මෙතන. YouTube එකෙන්ම කියලා දේ තමයි මම ඕගොල්ලන්ට කිව්වේ short video වල කොහොමද algorithm එක වැඩ කරන්නේ views එන විදිය. මම ඕගොල්ලන්ට පොඩි දෙයක් පෙන්නන්න. හරි. මගේ දැන් මම පෙන්නන්න මගේ වීඩියෝ රෑන්කින් මේ Google එක. ඕකේ මේ Google එක. මේක මම ලොගින් වෙලා නැහැ. මම ලොගින් වෙලා තියෙන්නේ මේ Google එක. මම මෙතන ටයිප් කරනවා how to get more views YouTube in sinhala කියලා. ඔන්න බලන්න. කාගේ වීඩියෝද ආවේ? මේ මගේ වීඩියෝ එක ඇවිල්ලා තියෙන. ඉතින් දැන් කට්ටිය කියයි මේ එන්නේ මේ ටැග් වල නෙවෙයි රෑන්කින් කරපු වෙනුත් නෑ මේකින් නේ මගේ වීඩියෝ කට්ටිය ඉවරනකම් බලලා තියෙන හොඳට ඒක එන්නේ මේ පළවෙනි වීඩියෝ ඊට දෙවෙනි එක නෑ තුන්වෙනි එකත් මගේ මේ මෙතනත් එකක් තියෙනවා මෙතනත් එකක් තියෙනවා ඈ මේ ලොකු YouTuber කෙනෙක් මේ බලන්න ඒගොල්ලෝගේ වීඩියෝ යටටම එන්නේ. ඉතින් කොච්චර subscribe තුනත් කොච්චර මේව තුනත් කට්ටිය බලන විදිහට තමයි YouTube එකකින් රෑන්කින් කරන්නේ. ඇල්ගොරිතම් එකෙන් ඔක්කොම වෙන්නේ. ඇල්ගොරිතම් YouTube එකේ සිස්ටම් එකෙන් තමයි හැමදේම වෙන්නේ. ඉතින් ඕගොල්ලෝ අදත් ඉගෙන ගන්න ෂෝට් වීඩියෝ දාන්නේ කොහොමද කියලා. ටැග් මුකුත් බලපාන්නේ නැහැ. වීඩියෝ එක එඩිට් කරනකොට මෙන්න මේ හරියෙන් එඩිට් වෙන්න දාන්න මොකක් හරි දෙයක් ලස්සනට කට්ටිය බලන්න. එතකොට ඒක පොඩ්ඩක් ඉවර වෙනකම් බලන්න ආස හිතන දෙයක් දාන්න මේ වගේ ෆයිට් එකක් දැම්මොත් කට්ටිය බලනවා. තේරුණාද? බල්ලගේ කොටියකේ. නැතු ඉතින් ඕගොල්ලෝ දාන වගේ පොඩි දේවල් දාලා කට්ටිය බලන්නේ නැහැ. තේරුමක් නැහැ. අන්තිමට channel එකත් රෑන්කින් අඩු වෙනවා. ඒක තමයි වෙන්නේ. ඉතින් මං හිතනවා කට්ටියට අද දැනගන්න නැති මොකද්ද ෂෝට් වීඩියෝ කොහොමද views එන්නේ ඇල්ගොරිතම් එක කොහොමද වැඩ කරන්නේ කියලා. මේ මං කියන දේ දෙමේ මම මේක සිංහලට පරිවර්තනය කරලා මෙයා මේ කියන දේ ඔයගොල්ලන්ට කිව්වේ. තේරුණාද? YouTube එකේ ඒ ගැන වැඩ කරන එක්කෙනා කියන දේ තමයි ඔයගොල්ලන්ට මම ට්‍රාන්ස්ලේට් කරලා මේ සිංහලෙන් තේරෙන විදියට ඔයගොල්ලන්ට කිව්වේ. අද ඉඳලවත් ඔයගොල්ලෝ හිතා ගන්න ෂෝට් වීඩියෝ එකක් දානකොට කට්ටියට බලන්න ආස හිතෙන දෙයක් දාන්න ඉවරනකම් බලන්න දාන්න. තප්පර 15ක් විතර දාන්න මන්නම් කියන්නේ. ඒතකොට ඉවරනකම් බල ඒක රෑන්කින් වෙයි. ටිකක් විනාඩියක් යන්න එපා. විනාඩියකට යන්න එපා. ඒක ඔයගොල්ලන්ට අමාරු වෙයි. ඒ කියන්නේ views ගන්න අමාරු වෙයි. ඕකේ. මේ YouTube site එක ඔයගොල්ලෝ දාන්න මේ create insight කියලා මම මේකේ link එකක් දාන්නම්. නැත්නම් මම ad එකත් එක්ක දාන්න. ඔයගොල්ලෝ click කරලා එතනින් ගිහලා බලන්න පුළුවන්. මේකේ හැමදේම මේගොල්ලෝ update කරනවා. YouTube එකේ හැමදේම update කරනවා. මම මේකින් තමයි ගොඩාක් update අරගෙන ඔයගොල්ලන්ට වීඩියෝ සිංහලට හරවලා කරන්න. YouTube එකේ කියන දේවල් තමයි මම කියන්නේ. තව YouTube එකේ ඇස් වහලා කරන දේවල් මම ඔයගොල්ලන්ට කියලා දෙනවා. watch time ගන්න ඒ වගේ වැඩ. ඉතින් මේවා කියවන්න මේකේ ගොඩාක් දේවල් තියෙනවා. ඔයගොල්ලෝ ඉගෙන ගන්න පුළුවන්. YouTube ගැන සෑහෙන දේවල්. ඒ short මේ බලන්න ඒගොල්ලෝගේ short YouTube ඒගොල්ලෝ short දානවා. ඒගොල්ලෝටත් වැඩි views එන්නේ. ඉතින් ඒ පොඩි පොඩි දේවල් short දාන. ඒගොල්ලෝ අර experiment කරන්න. ඉතින් ඒකට කට්ටියට කියා දෙන්න ඕන හින්දා එහෙනම් මං හිතනවා ඔයගොල්ලන්ට වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති. කට්ටිය දැනගන්න ඇති කොහොමද ෂෝට් වීඩියෝ වලින් අනම්මනම් වලින් මේ views එන්නේ ඒ දේවල්. ඉතින් තව දෙයක් කියන්න ඕන මම subscribe 2000ක් පන්නලා තියෙන ඕගොල්ලෝ හින්දා තමයි මේ දේ. ඉතින් මගේ channel එකට අලුත් නම් මම subscribe කරලා තියාගන්න. මේ වගේ අලුත් වීඩියෝ මම ඔයගොල්ලන්ට අරන් එන්නම්. ඒ වගේම කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මොනවා හරි YouTube එකේ ගැටලුවක් තියෙනම් කමෙන්ට් කරලා මගේ පරණ වීඩියෝ වලින් හරි ගිහිල්ලා ওই WhatsApp group හදපු link එකකින් මගේ number එක හොයාගෙන මට message එකක් දාන්න ඕන වෙලාවක ඕන උදව්වක් කරන්න මම ඕන වෙලාවක answer එකක් දෙනවා ඔයගොල්ලෝ. එහෙනම් මම හිතන වීඩියෝ ගොඩක් වැදගත් වෙන සියලු දෙනාටම තෙරුවන් සරණයි. අමුම අලුත් වීඩියෝ එකකින් cheers.